ආයුබෝවන් දුවේ පුතේ. මම මිස් හංසිනි. ඔන්න අදත් මම ආවා ඔයගොල්ලන්ට අවුරුදු කාලේ අපිට නිතරම ඇහෙන්න ලැබෙන උන්චිලි වාරම් ගායනත් අරගෙන. Hello my dear students and my dear followers. Today I'm going to talk to you all about Unchili Varam, folk songs that we can hear especially during Avurudu season. අර බලාන ඉර කිරවිගේ පැටියෝ, අර බලාන සඳ සාවිගේ පැටියෝ, අර බලාන රණ මොනරිගේ පැටියෝ, අර බලාන කවි අසනා දෙවියෝ, අකිසි බින්දු භද්‍ර කාලි සමග සලෝලේ තෙතඟු තාතිඟු තරියේ රිඟු තරියේ රිඟු පත් තීරුණාන, අට දේන අට කොන වාඩි වේයල්ලා, උටගන දෙදෙනෙක් පොළු පාගල්ලා, වවුලන් ලෙස කැරකෙන ඔංචිලා, අපි පදිමු දැන් රන් ඔංචිලා. ඔංචිලි පැදීම දුවේ පුතේ ජන ක්‍රීඩාවක් විදිහට තමයි හැඳින්වෙන්නේ. කතුරු ඔංචිල්ලා, කඹ ඔංචිල්ලා, රැහැන් ඔංචිල්ලා, එතකොට කැරකෙන ඔංචිල්ලා, මේ වගේ ඔංචිලි වර්ග රාශියක් තියෙනවා. අතීතයේ සිටම ගැන්විය ත්‍රිවිධ රත්නයට සහ පත්තිනි දේවියට පුද පූජා කිරීමෙන් අනතුරුව එළඹෙන සුබ නැකතකින් තමයි ඔංචිලි පැදීම ආරම්භ කරන්නේ. ඔංචිලි පැදීම සාමූහිකව කණ්ඩායමක් වශයෙන් ගෑනු පිරිමි භේදයකින් තොරව සහ වයස් භේදයකින් තොරව කරනු ලබනවා. ඔංචිලි වාරම් හුදෙක් විනෝදාස්වාදය සඳහා තමයි යොදාගෙන තියෙන්නේ. So my dear followers and children, there are different kind of swings that we can see in Sri Lanka. බඹර ඔංචිල්ලා, කැරකෙන ඔංචිල්ලා, රැහැන් ඔංචිල්ලා, කඹ ඔංචිල්ලා. During New Year season, we get to see lot of kamba onchilla. When it comes to swings, onchilla, swing means onchilla in Sinhala. They don't do it individually. It's a group activity. And there's no age limit. And men and women all do this onchili padima. That means they use this swing to do this folk game. So they do it for fun. In ancient times, people who lived in Sri Lanka worshipped Noble Triple Gem and Goddess Pattini. After that, the coming auspicious time, they started to swing. You can see it on the screen how they swing. I hope you all enjoyed this lesson. I wish you all a very happy Sri Lankan New Year. මම හිතනවා දුවේ පුතේ ඔයගොල්ලෝ අදත් මගේ පාඩම හොඳින් අවබෝධ කරගන්න ඇති. ඔයගොල්ලන්ගේ දැනුමට අදත් යමක් එකතු වෙන්න ඇති කියලා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම මේ ලැබුවා වූ සිංහල හා දමිළ ශ්‍රී ලාංකික අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබ නව වසරක් වේවායි කියලා හංසිනී නර්තන කලායතනයේ සියලු දෙනාමත් මමත් ඔයගොල්ලෝ හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඔබ හැමෝටම සුබ දවසක් වේවා. Within a very short period of time, I was able to learn many things from Miss Hansini. No matter how old are you, just join this dancing academy and you will surely.